මේ අලුත් අවුරුද්දේ ඔයාලගේ යහළු හෙලියන්ට ලස්සන විදිහකට විශ් කරන්නේ කොහොමද කියලා ඉංග්‍රීසි වලින් ඔයාලා හිතනවා ඇතිනේ. එහෙනම් ඒක ගැන දැන් වද වෙන්න එපා. අද මම ඔයාලට කියලා දෙනවා යහළුවෙක්ට එහෙමත් නැත්නම් යෙහෙලියෙක්ට කොහොමද අපි ඉංග්‍රීසි වලින් නිව් ඉයර් එකට විශ් කරන්නේ කියලා. I wish you will be blessed with peace and happiness always. I wish you will be blessed with peace and happiness always. මම හිතනවා ඔයා හැම වෙලේම සතුටින් සමගියෙන් හැම වෙලාවෙම ඉඳීවි කියලා. You will be blessed with peace and happiness කියලා කියන්නේ මේ සාමය සතුට කියන මේ හැමදේම ඔයත් එක්ක හැමදාම රැඳිලා පවතී කියලා මම විශ්වාස කරනවා කියලා ඔයාලා කියනවා. Thanks for always being right here to me. Thanks for always being right here to me. මගේ පැත්තෙන් ඒ කියන්නේ මං ගාවින් හැමදාම හිටියට ඔයාට ස්තුතියි. Know that I'm always here for you too. Know that I'm always here for you too. ඔයා දන්නවා මමත් ඔයා වෙනුවෙන් ඕනම අවස්ථාවකදී ඉන්නවා කියලා. I pray that this new year would come with all positive things in your life. මම pray කරනවා මම යාඥා කරනවා හැම ධනාත්මක දෙයක්ම ඔයාගේ ජීවිතේට මේ අවුරුද්දේ එන්න කියලා. Happy New Year buddy. මෙතන buddy කියලා කියන්නේ friend කියන එකට synonym එකක්. එතකොට ඔයාලට Happy New Year friend කියනවා වෙනුවට Happy New Year buddy කියලා use කරන්න පුළුවන්. May the New Year keep us united. ඒ කියන්නේ මේ අලුත් අවුරුද්දේ අපි දෙන්නට එකටම ඉන්න පුළුවන් වෙන්න කියලා මෙයා wish කරනවා. May the New Year keep us united. අපි දෙන්නට එකටම ඉන්න පුළුවන් වෙන්න කියලා මේ අලුත් අවුරුද්දේ ප්‍රාර්ථනා කරනවා. And make the bond among us more stronger. And make the bond among us more stronger. අපි දෙන්නගේ අතර තියෙන මේ බැඳීම තවත් ශක්තිමත් වෙන්න කියලා මම මේ අවුරුද්දේ ප්‍රාර්ථනා කරනවා කියලා ඔයාලට මේ ඔයාලගේ යහළුවන්ට විශ් කරන එක අවසන් කරන්න පුළුවන්.